තෙරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේට සමන් පිච්ච මල් පූජා කරන ගාථාව අද කියා දෙන්නයි සූදානම් වෙන්නේ. මේ තියෙන්නේ සුවඳ හමන සුපිපුණු සමන් පිච්ච මල් ටිකක්. භාග්‍යවතුන් වහන්සේට ඔබත් සමගින්ම ගාථාව කියලා මේ මල් මං පූජා කරනවා දැන්. අපි ගාථාව කියමු. ස්වාසනා කිලේසේහි විමුත්තං සුමනං ජිනං සුමන පුප්පේහි පූජේමි පත්තුං නිබ්බාන මුත්තමං. සියලු කෙලෙසුන් ප්‍රහාණය කරලා නිකෙලෙසුණු ලස්සන සුන්දර සිතක් ඇති අනන්ත ජිනයන් වහන්සේට භාග්‍යවතුන් වහන්සේට මේ සුපිපුණු සුවඳ හමන සමන් පිච්ච මල් පූජා කරමි, පූජාම වේවා. සාදු සාදු සාදු. එහෙනම් සියලු දෙනා මාත් එක්කම මේ සමන් පිච්ච මල් පූජා කරමු. සාදු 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 සාදු. හැම දෙනාටම තෙරුවන් සරණයි. ඔබත් සමන් පිච්ච මල් ටිකක් නිවසින්ම පිළියෙල කරගෙන හදලා පූජා කරගන්න.